පිළිගන්නවා ඔයාලා හැමෝම මගේ channel එකත් එක්ක. ඉතින් අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ fashion design වීඩියෝ එක. කලින් වීඩියෝ එකේ අපි කතා කරේ color theory එක ගැන එක extension එකක් තමයි අද කරන්නේ. එහෙම නැත්නම් part 2 එක තමයි අද වීඩියෝ එකේ කතා කරන්නේ. ඉතින් මගේ channel එක ගැන චුටි විස්තරයක් කිව්වොත් මොකද අලුතින් කවුරු හරි ඇවිල්ලා ඉන්නා නම් අපේ channel එකේ අපි කතා කරන්නේ ගොඩක් වෙලාවට fashion design වීඩියෝ මැහුම් ගැන එතකොට ඒ වගේම තමයි bridal saree making වගේ videos තමයි අපි මගේ channel එකේදී කතා කරන්නේ. ඉතින් මේවට interest කෙනෙක් නම් ඔයා මගේ channel එක subscribe කරලා තියාගන්න. හරි. ඉතින් අපි පළවෙනි වීඩියෝ එකකින් කතා කරේ පුංචි recap එකක් දුන්නොත් අපි කතා කරා color schemes කීපයක් ගැන. ඉතින් මොනවද primary colors, tertiary colors, secondary colors ඒ වගේ දේවල් ගැන කතා කරා. ගොඩක් දේවල් කතා කරා ඇත්තටම. ඉතින් ඒ වීඩියෝ එක බලන්න නැතුව මුලින්ම මේ වීඩියෝ එකට ආව කෙනෙක් නම් ඔයා මම කියනවා මුලින්ම ඒ වීඩියෝ එක බලලා ඉන්න. ඒ වගේම තමයි මම ඔයාලට කිව්වා පුංචි notes ටිකක් ලියා ගන්න book එකක් තියාගන්න කියලා. ඉතින් මේ book එක maintain කරගන්න මේකේ notes උත් මම මගේ groups වල දානවා. හරි. ඉතින් වැඩි විස්තර කියන්න නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් මම කලින් කිව්වා වගේ අපි කලින් වීඩියෝ එකේ colors ගැන ගොඩක් දේවල් කතා කරා. ඉතින් මේ වීඩියෝ එකෙන් cover කරන්නේ ඒ වීඩියෝ එකේ කතා කරන්න බැරි වුණ කොටස් කීපයක් ගැන. අපි මුලින්ම කතා කරමු මොනවාද මේ color models කියන්නේ කියලා. color models කීපයක් අපිට අඳුර ගන්න පුළුවන්. ඔයාලා මේවා අහලත් ඇති. මොකද මේවා fashion design වලදී නෙමෙයි ඕනම creative field එකක ඉන්න කෙනෙකුට අහන්න ලැබෙන. ඒ ඕනෙත් නැහැ. ඔයාලා normal photo එකක් edit කරනකොට ඒ වගේ දේවල් වලදී මේ වචන අහලත් ඇති. IT කරන කෙනෙක් නම් විශේෂයෙන්ම අහලා ඇති. හරි. අපි බලමු මොනවාද මේ color models කියලා. දැන් color theory එක ඉගෙන ගන්නකොට මේ ටික කොහොමද දැනගෙන ඉන්න ඕන මේ terms අනම්මන ඒක නිසා තමයි මම හිතුවේ මේ වීඩියෝ එකට කලින් include කරන්න බැරි වුණ නිසා මේකේ ඒක දාන්න ඕනේ කියලා. ඉතින් අපිට color models කීපයක් අඳුර ගන්න පුළුවන්. මේ අතරින් අපි කතා කරමු RYB color model එක, RGB color model එක සහ CMYK color model එක ගැන. ඉතින් එතකොට අපි මුලින්ම කතා කරමු RYB color model එක ගැන. මේ color model එක ගැන කතා කරනකොට මේක simple term වලින් ගත්තහම මේක නිකම් primary colorsම තමයි. red, yellow, blue, RYB කියන්නේ එහෙම. එතකොට මේක අර මං කියවනේ මේ හැම එකටම යාළුවෙක් ඉන්නවා කියලා මේක නිකන් painting වල යාළුවා. මම ගොඩක් වෙලාවට මේ color model එක පාවිච්චි කරන්නේ painting එක painting වලදී. එතකොට මම simple විදිහට ඔයාලට තේරුම් කරේ. එතකොට ටික ටික ඉස්සරහට යනකොට technology එක දියුණු වෙනකොට එක එක දේවල් computers අනම්මන ඔක්කොම release වෙනකොට color theories ලාට එතකොට හැම කෙනෙක්ට මේ දේවල් දියුණු කරපු කට්ටියට මේ RYB model එක නිකන් හෙන පරණයකින් ගන්න පුළුවන් usage එක අඩේ වගේ තේරෙන්න ගන්නකොට තමයි මේක පොඩ්ඩක් modernize කරන්න යාලට හිතෙන්නේ. එන්නේ ඒ විදිහට තමයි RGB model එක එළියට එන්නේ. එතකොට RGB model එක කියන්නේ red, green, blue. එතකොට මේ මොඩල් එක ගොඩක් වෙලාවට කම්පියුටර් එකේ යාළුවා. එහෙම නැත්නම් ප්‍රොජෙක්ට් ඉන් වලදී කම්පියුටර් එකත් එක්ක මොන හරි ඩිසයින් වැඩ කරනකොට මේවත් එක්ක තමයි මේ RGB මොඩල් එක එළියට එන්නේ. ඒකේ අවශ්‍යතාවයත් එක්ක තමයි මේක මොඩර්නයිස් වෙලා ඒ විදිහට එළියට ආවේ. එතකොට අපි කතා කරමු CMYK color model එක ගැන. CMYK කියන්නේ මොනවාද? cyan, magenta, Y කියන්නේ yellow, එතකොට K කියන්නේ අපි කියනවා key color එක කියලා. එහෙම නැත්නම් black වලට. එතකොට CMYK color model එක දැන් ඔන්න පරණම color model එක තිබ්බා. ඊට පස්සේ පොඩ්ඩක් දියුණු වෙනකොට මෙයාලට ඒක මොඩර්නයිස් කරන්න ඕනි වුණා. ඒ විදිහට RGB model එක එළියට ආවා. මේක තව ටිකක් අපිට අවශ්‍යතාවය ඇති වුණා මේ කරන දේ එළියට ගන්න. එහෙම නැත්නම් printing එකක් විදිහට ගන්න. එතකොට CMYK කියන්නේ printers favorite කියලා අපිට කියන්නත් පුළුවන්. මොකද මේක ගොඩක්ම printing වලදී තමයි මේ color model එක අපිට එළියට ගන්න ඕනේ වුණාම කොලයක් මතර ගන්න ඕනේ වුණාම ඒ වගේ දේවල් වලදී තමයි ගොඩක් මේ color model එකත් එක්ක යන්නේ. එහෙනම් අපි දැන් color models කීපයක් ගැන කතා කරා. අපි එක පැත්තකින් තියලා තව පුංචි දෙයක් දැනගමු. මේක fashion designer කෙනෙක් විදිහට මේ terms මේ දේවල් එක්ක කට්ටිය familiar වෙලා ඉන්න ඕනේ. ඒක නිසා තමයි මම මේක කතා කරනවා කියලා හිතුවේ. අපි එහෙනම් දැන් කතා කරමු Pantone color system එක ගැන. මොකද්ද මේ Pantone කියන්නේ? අපි මේක ගැන කතා කරන් කලින් පොඩ්ඩක් මේකේ history එක පැත්තට ගිහිල්ලා බලමු. Pantone color system එක. එහෙම නැත්නම් මේ company එක 1957 1961 අතර New Jersey based company එකක්. ඉතින් මේක ප්‍රධාන වශයෙන් කරේ මේ කට්ටිය cosmetic companies වලට color cards වගේ නිර්මාණය කරපු එක තමයි ඒ කාලේ මේගොල්ලන් කරේ. මම මෙහෙම කිව්වට ඔයාලට තේරෙනවද? ඒ කියන්නේ මේ අර ඔයාලා දැකලා ඇති
ඔය hair colors එකට අපි nail polish ගන්නකොට foundation එකක් වගේ select කරනකොට color cards පේන්නන්නේ ඒ වගේ දේවල් නිර්මාණය කරන එක තමයි මේගොල්ලන් basically ඒ කට්ටියගේ company එක ඇතුලේ කරේ. ඒ කියන්නේ ඒට වඩා දෙයක් ගැන එකට එහෙම හිතුවේ නැහැ. ඒ විදිහට තමයි මේ කම්පැනි එක ස්ටාර්ට් කරේ. හැබැයි 1962 වෙනකොට මේ කම්පැනි එක සල්ලි දීලා ගත්තා. ඒ කම්පැනි එකෙම වර්ක් කරපු ලොරන්ස් හර්බර්ට් කියලා කෙනෙක්. එතකොට මෙයා මේ කම්පැනි එක ගත්තට පස්සේ ඒකේ ඩිරෙක්ෂන් එක සම්පූර්ණයෙන්ම වෙනස් වෙලා ඊට පස්සේ තමයි මේ PMS එක එහෙම නැත්නම් Pantone matching system එක කියන එක එළියට ආවේ. එතකොට මේ Pantone matching system එක කියනකොට ඔයාලට වචනෙම තේරෙනවා මේක ගොඩක් කලාවට නිකන් ඔයාලා දැකලත් ඇති මේවා color cards වගේ එන්නේ සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් 15වත් අතර පුංචි 15ත් අතර පුංචි tabs වගේ මේක එක එක variations වලට එනවා. ඒ වගේ තමයි සාමාන්‍යයෙන් ඉන්නේ මේකේ color code එකක්, color number එකක්, color name එකක් මේ ඔක්කොම include වෙනවා. ඉතින් මේක designers-ට විතරක් නෙමෙයි එක එක මේ creative field එකකින් ගොඩක් කට්ටියට use කරන්න පුළුවන් විදිහට තමයි එළියට එන්නේ. ඉතින් අපි දැන් කතා කරමු මේක ගැන. මොකද මේක ගොඩක් වැදගත්. ලංකාවේ නම් මේවා මම පාවිච්චි කරනවාද කියලා මම දන්නේ නැහැ. සමහර විට ලොකු high end companies use කරනවා ඇති. මොකද මේවා හරියම expensive. ඒ වගේම තමයි අවුරුද්දෙන් උතර අපි renew කරන්න වෙනවා. මොකද මේකේ අලුත් updates නම් එන නිසා ඒක නිසා ගොඩක් ඉතින් මේ ලොකු companies වල තමයි මේක use කරන්නේ. ඉතින් අපි designers ලා fashion designers ලා වෙන්න ඉන්න එහෙම හිතාන මේ field එකේ ඉන්න කටේ නිසා නෙමෙයි මේ terms ගැන idea එකක් තියෙන්න ඕන නිසා තමයි මේ වීඩියෝ එකට මම මේක add කරන්න ඕන කියලා හිතුවේ. එතකොට මේක designers ලාට කොහොමද වැදගත් වෙන්නේ කියලා අපි බලමු. ගොඩක් වෙලාවට colors match කරගන්න අපිට මේ presentation වලදී තවත් මොකක් හරි printing house එකක් හරි designers ලා ගොඩාක් කට්ටියත් එක්ක යෙදෙනවනේ අපි කතා බහ කරනවනේ. කියන්නේ අපි මොකක් හරි final collection එකක් එළියට එන්න කලින් ගොඩාක් කට්ටියත් එක්ක අපි වැඩ කරනවා. එතකොට මේ කට්ටියට අපි මේ අපේ දේවල් present කරන්න. එතකොට ඒ හැම දෙයකම තමයි මේ color system එක use කරන්නේ අපේ collection එකට. මම ඒක ගැන කතා කරන්නේ ඉස්සරහට. එතකොට මේක designers ලගේ පැත්තට එනකොට මේකේ එක එක variations තියෙනවා කියලා මම කිව්වා. අපි ගොඩක් වෙලාවට අඳුරගන්නේ the cotton passport. එහෙම එකක් තියෙනවා. ඒ කියන්නේ මේක නිකන් අපිට ලේසි අරගෙන යන්න ලේසි විදිහට මේක හදපු එකක්. මම ඔයාලට මේ Pantone color system එක එහෙම නැත්නම් මේ matching කොහොමද card එක තියෙන කියලා ෆොටෝ එකක් මෙතනින් වීඩියෝ එකේ ඉන්ක්ලූඩ් කරන්න. මොකද ඔයාලට idea එකක් නැති වෙයි කියලා හිතන නිසා මේක මේ යන්නා මේ ඔයාලා paint එහෙම ගෙවල් ගන්න තින්තනම්ම නම් මේ ගන්න යනකොට දැකලා ඇති color cards මේ මම කියන එකත් ඒ වගේ. හැබැයි ඒ විදිහේ නෙමෙයි පොඩක් අර ඔයාලට මේ idea එකක් ගන්න හැම කිව්වේ. ඒ වගේ දෙයක් කියලා හිතා ගන්නකෝ මේ මොකද අපිට මේ මම දාන්නම් ෆොටෝ එකක් අනිවාර්යයෙන්ම වීඩියෝ එකත් එක්ක ඔයාලට idea එකක් එන්න මොකද්ද මේ කතා කරන්නේ කියලා. එතකොට cotton passport එකයි cotton chipset එක කියන එක තමයි designers ලා විදිහට අපිට use කර. මොකද මේ cotton chipset එකේ අපිට colors tabs අයින් කරලා අපිට අවශ්‍ය colors ටික දාගෙන අපේ presentation වලදී එතකොට අපි මොකක් හරි collection එකකට හරියන colors match කරනකොට වගේ දේවල් වලදී use කරන්න තමයි මේ විදිහට හදලා තියෙන්නේ. එතකොට ඒක තමයි Pantone color system එක කියලා කියන්නේ. ඉතින් මේක read කරන එක පොඩක් advance. මොකද ඒකේ codes තියෙන එක symbols තියෙනවා. ඒ දේවල් නම් දැන් මම වැඩි අවශ්‍ය වෙන්නේ නැති නිසා මම ඒ ගැන වැඩි කතා කරන්නේ නැහැ වීඩියෝ එකේදී. හරි. ඊළඟට අපි යමු අද වීඩියෝ එකේ විශේෂම දේ. මොකද මේ අපි දැනගෙන ඉන්න ඕනේ කොච්චර මේ color theory ගැන කතා කරත් ඇයි fashion designers ලා විදිහට අපි මේවා ඉගෙන ගන්න කියන එක කොහොමද මේ අපි මේ ඉගෙන ගත්ත දේ අපේ වැඩේට ඇප්ලයි කරන්න කියලා දැනගෙන ඉන්න ඕනේ. නැත්නම් ඉතින් වැඩක් නැහැ ඉගෙන ගත්ත එකේ. ඒක නිසා අපි දැන් ඒක තමයි කරන්නේ. color theory එක ගොඩාක් fashion designer කෙනෙක්ට වැදගත් වෙනවා. ඒකයි මේක lesson එකක් විදිහට syllabus එකට include කරලා තියෙන්නේ මුලින්ම. එතකොට ඔයා collection එක release කරනවා. ඔයාට හිතන්න ගොඩාක් දේවල් තියෙනවා. දැන් ලංකාව වගේ රටක නම් seasons එහෙම නැහැ. ඒ කියන්නේ දැන් අපි දන්නවා මොනවාද spring එතකොට summer වගේ seasons ලංකාවේ අඩු වෙන ලංකාවේ තියෙන. ඉතින් මේ වහින කාලේ එහෙම නැත්නම් ඔය dry මේ හොඳටම පායන කාලේ එහෙම seasons නේ. එහෙමනේ තියෙන. ඉතින් වැඩි නැහැනේ. මාර විදිහට හිම වැටෙන්නේ එහෙම නැහැනේ. එතකොට ඒ වගේ රටක ඉන්නකොට නම් මීටතර ගොඩක් අපි මේ color theory එක ගැන හිතන්න ඕනේ. මොකද
ඒ කාලෙට අනුකූලව තමයි මේ කලෙක්ෂන්ස් රිලීස් කරන්නේ. ඒකට දැන් ඔයා රටයක් ගිහින් ඉගෙන ගන්න වගේ හිතන් ඉන්න කෙනෙක් නා රටක ජොබ් එකක් කරන් මේ පැත්තෙන් යන්න අදහස් කරන් ඉන්නේ. ඔන්න මේ වගේ දේවල් වැදගත් වෙනවා. එතකොට මේ හිම වැටෙන කාලෙට අඳින පාටවල් හරිම නියුට්‍රල් කලර්ස් තමයි අඳින්නේ. එතකොට මේ හිමේ හෙන බ්‍රයිට් කලර්ස් ඒ වගේ කලෙක්ෂන් එකක් මේ වගේ කාලෙක රිලීස් කරාට වැඩක් නැහැ. එහෙම අඳින කට්ටිය නැහැ කියලා නෙමෙයි මම කියන්නේ. ඒවලට ගොඩක් සාමාන්‍යයෙන් අර ඒ කාලෙට හරියන කලර්ස් වෙන වෙනම තියෙනවා. එතකොට ඒ දේවල් ගැන අවබෝධයක් තියෙන්න ඕනේ. මොකද එහෙම නැත්නම් අපි රිලීස් කරන කලෙක්ෂන් එකේ වැඩක් නැති වෙනවා කවුරුත් ගත්තේ නැත්තම්. දැන් හරියට මම මේ කියන්නේ නිකන් වෙසක් කාලේට ඔයාලා දැක්කද shops වල ගොඩක් දාන්නේ සුදු ඇඳුම් එළියට. එතකොට ක්‍රිස්මස් කාලේට ගොඩක් වෙලාවට දාන්නේ red, gold ඒ වගේ කලර්ස් තමයි එළියට දාන්නේ. අනිත් කලර්ස් දානාම පොඩ්ඩක් මේ කියන එක චුට්ටක් තේරුම් ගන්න. එහෙම මං කියන්නේ අර මේ කලර්ස් විතරක් අඳින්න ඕනේ එහෙම නෙමෙයි. එහෙම තියනවානේ. අන්න ඒ වගේ සීසන්ස් වලදී තියෙනවා. ඒ වගේම තමයි ඉස්සරහට එන කලර් ට්‍රෙන්ඩ්ස්. අපි ට්‍රෙන්ඩ් ෆෝකාස්ටින් ලෙසන් එක ඉස්සරහට කරනවා. ඒකදී ඔයාලට මේක පැහැදිලි වෙයි. ඉස්සරහට යන ට්‍රෙන්ඩ්ස් ගැන ෆැෂන් ඩිසයිනර් කෙනෙක් විදිහට ඔයාලට අවබෝධයක් තියෙන්න ඕනේ. එතකොට මේ කලර් සිලෙක්ෂන්ස් ඔයාලට සිලෙක්ට් කරගන්න. CAD එහෙම නැත්නම් computer aided design ඒ වගේම ඔයාලගේ sketching වලින් පුළුවන් වෙනවා ඔයාලා නිර්මාණය කරගන්න. ඔයාලා හිතාන ඉන්න ඩිසයින් එකට අවශ්‍ය කලර්ස් ගලප ගන්න. කලර්ස් මැච් කරගන්න. ඉතින් අද දවසේ අපි වීඩියෝ එකේ කතා කරේ මොනවද කලර් මොඩල්ස් කියන්නේ කියලා RGB, RYB ඒ වගේම CMYK මොනවද මේ කියලා දැනගත්තා. ඊළඟට අපි Pantone color system එක ගැන ඉගෙන ගත්තා. ඊළඟට අපි දැන් කතා කරා කොහොමද අපි collection එකක් රිලීස් කරනකොට ඩිසයිනර් කෙනෙක් විදිහට color theory එක අපේ වැඩේට apply කරගන්න කියලා. හරි. ඉතින් කලින් වීඩියෝ එක බලලා නැති කෙනෙක් නෑ. ඒ වීඩියෝ එක බලලා මේ වීඩියෝ එකට එන්න. ඒ වගේම තමයි notes මම Facebook group එකෙන් සහ WhatsApp group එකේ දෙකේම upload කරනවා. ඉතින් තාම join වෙලා නැත්නම් මම link එක මේකේ comment එකක් දාන්නම් මේ වීඩියෝ එක යටින්. ඒකට ගිහිල්ලා join වෙන්න පුළුවන්. ඉතින් WhatsApp group එකට වඩා Facebook කියනවා නම් බලන්න Facebook group එකෙන් join වෙන්න බලන්න. මොකද මේ Facebook group එකේ තියෙන මේ දාලා තියෙන post එක නැති වෙන්නේ නැහැ. WhatsApp එකේ පස්සේ join වෙන කට්ටියට කලින් දාපු ඒවා පෙන්නන්නේ නැහැ මං හිතන්නේ. මොකද ඒක නිතරම වන්නත් බෑ. අනිත් කට්ටියට ඒක disturb වෙන නිසා. ඒක නිසා Facebook ඉන්නවා නම් Facebook group එකෙන් join වෙන්න. බැරි වෙලාවත් WhatsApp එකේ නම් ඉන්නේ. මම කොහොමද ඒකට අප්ලෝඩ් කරනවා. ඔයාලට හම්බුනේ නැත්තම් මට personal message එකක් දාන්න. මම ඔයාලට එවන්න. හරි. එහෙනම් ඉතින් අද වීඩියෝ එකේ ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.